ආයුබෝවන්, මොබිටෙල් සිම් භාවිතා කරන ඔබට තිබුණු ප්‍රධාන ගැටලුවක් තමයි YouTube, Facebook, WhatsApp මෙම ඇප් තුනම ඇති රුපියල් 1000ට වඩා අඩු මුදලකට පැකේජ් එකක් මිලදී ගැනීමට නොහැකි වීම. ඔබට මතක ඇති 2024 වර්ෂයේ නන් ස්ටොප් ලොක්කා සහ ට්‍රිපල් බඩි කියලා ඉතාමත් ජනප්‍රිය පැකේජ් දෙකක් තිබුණා. නන් ස්ටොප් ලොක්කා 535 සිට 699 වුණා. ට්‍රිපල් බඩි 455 සිට 549 දක්වා මිල වැඩි වුණා. මිල වැඩි වුණත් මෙම පැකේජ් භාවිතා කිරීමට හැකි වූයේ 2024 අප්‍රේල් සිට සැප්තැම්බර් දක්වා අතරතුර කාලයේ මෙම පැකේජ් භාවිතා කරපු පාරිභෝගිකයන්ට පමණයි. 2025 ජනවාරි 16 පසු මිලදීගත් අලුත් සිම්පත් සඳහා මෙම පැකේජ් එක නැවත භාවිතා කිරීමේ අවස්ථාව මොබිටෙල් ආයතනය විසින් ලබා දී තිබෙනවා. 2024 ඔක්තෝබර් 1 වෙනිදා සිට 2025 ජනවාරි 15 අතරතුර කාලයේ සිම්පත් මිලදීගත් පාරිභෝගිකයන්ට තමයි ගැටලුව තිබෙන්නේ. ඒ අයට අවශ්‍ය නම් සිම්පත් මාරු කර මෙම පැකේජ් එක භාවිතා කරන්න පුළුවන්. මෙම පැකේජ් එක සමග ඔබට ඇප් 9ක් භාවිතා කිරීමේ හැකියාව තිබෙනවා. YouTube, Facebook, WhatsApp, Instagram, Messenger, Twitter, LinkedIn, Imo, Viber මේ තමයි ඇප් නමය. අන්ලිමිටඩ් කියලා තිබුණත් දින 30ක් සඳහන් කරලා තිබුණත් දැන් ගොඩාක් පැකේජ් වල fair usage policy කියන දේ ඇප්ලයි කරලා තිබෙනවා. මෙමගින් ඔබගේ ඉන්ටර්නෙට් භාවිතය සීමාවකට ලක් වෙනවා. මෙම පැකේජ් එක මගිනුත් ඔබට ලබා දී තිබෙන්නේ GB 25ක් වැනි ප්‍රමාණයක්. මෙම GB 25 ඉවර වුණ විට ඔබට ඉන්ටර්නෙට් භාවිතා කිරීමේ හැකියාව අඩු වෙනවා. ගොඩක් පාරිභෝගිකයන් ඉක්මනට තමන්ගේ පැකේජ් එක ඉවර වෙනවා කියන්නේ මෙන්න මේ නිසයි. මේ සමග එක්ස්ට්‍රා GB තුනකුත් ඔබට ලැබෙනවා. මෙය සක්‍රිය කර ගැනීම සඳහා මෙම මුදලම රීලෝඩ් කිරීම මගින් හෝ සෙල්ෆ් කෙයාර් ඇප් එක මගින් හෝ #170# ටයිප් කර එම උපදෙස් පිළිපැදීම මගින් ඔබට සක්‍රිය කර ගැනීමට පුළුවන්.